ලකිඩ්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. අලුතෙන් ඉදි කරපු දෙමහල් නිවසක් ගැන විස්තර කියන්න මම අද ඔයාව එක්කගෙන යන්නේ බණ්ඩාරගම ටවුන් එකට. ඔයාට දැන් පේන්නේ වර්තමාන බණ්ඩාරගම ටවුන් එකේ වීඩියෝ දර්ශන. බණ්ඩාරගම ටවුන් එකට ඇවිල්ලා රත්නපුර පානදුර පාරේ පානදුර පැත්තට මීටර 200ක් විතර යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් පේනවා කීල්ස් සුපර් මාකට් එක. දැන් කීල්ස් සුපර් මාකට් එක පහු කරලා තවත් පොඩ්ඩක් ඉස්සරහට යන්න. ඔයාට දකුණු පැත්තෙන් පේන මෙන්න මේ පාරෙන් හැරුණු ගමන්ම පේන මේ ගේ තමයි විකුණන්නේ. පර්චස් 10ක සින්නක්කර ඔප්පු සහිත ඉඩමක හදපු නවීන දෙමහල් නිවසක්. ඒ වගේම වටතාප්පය සහ ගේට්ටුවකින් සමන්විත නිഷ്කලංක තැනක්. ඒ වගේම නිදන කාමර 4ක දෙමහල් නිවසක්. ගේට්ටුවෙන් ඇතුළට ගියාම ඉඩකඩ සහිත කෘත්‍රිම දිය ඇලි වගේම තුරු ලතා වලින් අලංකාර ගාඩන් එකක් දකින්න පුළුවන්. හරි, අපි යමු මේ ගේ ඇතුළට. මුලින්ම අපිට දකින්න ලැබෙන්නේ ඕපන් වැරැන්ඩා එක සහිත කාපෝච් එක. මේ තමයි මේ ගේ බිම් මහල. නැත්නම් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ලිවින් රූම් එක. ඉඩකඩ සහිතව ඉදිකරපු ලිවින් රූම් එකක්. ලිවින් රූම් එකට යාබදව තියෙන්නේ ඩයිනින් ඒරියා එක. සාලයට විවෘත බෙඩ්රූම් එක තමයි මේ. ඉඩකඩ සහිතව ඉදිකරපු බෙඩ්රූම් එකක්. මෙන්න මේ කුඩා පැසේජ් එකෙන් මේ නිවසේ තවත් නිදන කාමරයකට යන්න පුළුවන්. ඔයාට මේ පේන්නේ බිම් මහලේ අනෙක් නිදන කාමරය. විශාල ඉඩකඩ තියෙන නිදන කාමරයක්. ඒ වගේම බිම් මහලේ වොෂ්රූම් එක තමයි මේ. අපි දැන් යමු මේ නිවසේ පැන්ට්‍රිය සහිත කිචන් එකට. ඔයාට මේ පේන්නේ ඒ වීඩියෝ දර්ශන. පැන්ට්‍රි කබඩ් සහිත ඉඩකඩ තියෙන කිචන් එකක්. ලිවින් රූම් එකෙන් මේ ගෙයි උඩුමහලට යන්නත් පුළුවන්. ඒ වගේම දැව වලින් හදපු අලංකාර පඩිපෙළක්. ඔයාට දැන් පේන්නේ උඩුමහලේ වීඩියෝ දර්ශන. උඩුමහල ටීවී ලොබි එකකින්, නිදන කාමර දෙකකින්, වොෂ්රූම් එකකින් සහ විශාල බැල්කනියකින් සමන්විතයි. අලංකාර සිවිලිමක් තියෙනවා. මේ එක නිදන කාමරයක්. හොඳ ඉඩකඩ තියෙනවා. මේ අනික් නිදන කාමරේ. ඒ එක්කම පේන්නේ උඩුමහලේ වොෂ්රූම් එක. ඒ වගේම පානදුර සහ හොරන් ටවුන් වලටත් පහසුවෙන් යන්න පුළුවන් මේ නිවසේ ඉඳලා. මේ නිවසේ ඉඳලා දක්ෂිණ අධිවේගී මාර්ගයේ බණ්ඩාරගම ගැලණගම අන්තර් පිවිසුමටත් විනාඩි 3කින් යන්නත් පුළුවන්. ප්‍රධාන පෙළේ බැංකු, ජනප්‍රිය පාසල්, සුපර් මාකට්ස්, හොස්පිටල්ස් වලටත් සමීප ගමනාගමන පහසුකම් සහිත සුපිරි තැනක්. නිಷ್කලංක මනරම් පරිසරයක තියෙන සියලු නාගරික පහසුකම් වලින් අංග සම්පූර්ණ දෙමහල් නිවසක්. ඉතින් මේ ගේ විකුණන්නේ ලක්ෂ 257කට. නැත්නම් මිලියන 25.7කට. ඒ වුණාට මේ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලා තමයි අයිතිකරු කිව්වේ. හැම අතින්ම නාගරික පහසුකම් තියෙන සුන්දර තැනක හදපු මේ වගේ දෙමහල් නිවසක් ඔයාට ගන්න ලැබුණු මේ චාන්ස් එක නම් මිස් කරගන්න එපා.. ඒ හින්දා තිරේ දිස්වන දුරකථන අංක වලින් අයිතිකරුට කෝල් එකක් දීලා මේ ගේ අරන් දාන්න. එහෙමනම් ඉතින් තවත් දවසක හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. එතෙක් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, වෙන කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..